යුබෝවන් ආදරණීය දුවේ පුතේ, ඔන්න මම අදත් ඔයාලට රචනාවක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙන්නේ රූපවාහිනිය ගැන රචනාවක් කියන්නේ කොහොමද කියලා. ඉතින් මම දන්නවා පුංචි වල හැමෝම හරිම ආසයිනි රූපවාහිනියට, නේද? රූපවාහිනිය වැඩසටහන් බලන්න ඔයාලා හරිම ආසයි. ඉතින් ආදරණීය දුවේ පුතේ, අපි රූපවාහිනිය වැඩසටහන් බලද්දි හරි තෝරා බේරාගෙන බලන්න ඕනේ, නේද? රූපවාහිනිය විවිධ වැඩසටහන් පෙන්නනවා. ඉතින් පුංචි අපිට අපේ අධ්‍යාපනයට, අපේ දැනුම වර්ධනය වෙන්න උවමනා වැඩසටහන් තෝරා බේරගෙන බලන්න ඕනේ, නේද? ඉතින් අපි බලමු එහෙනම් රූපවාහිනිය ගැන අපි කොහොමද කරුණුගුණ කරන්නේ කියලා. රූපවාහිනිය කියන්නේ මොකක්ද? රූපවාහිනියෙන් තියෙන ප්‍රයෝජන මොනවද? ඒකේ අයහපත් ප්‍රතිඵල තියෙනවද? යහපත් දේවල් මොනවද? අන්න ඒ විදිහට අපි බලමු එහෙනම් රූපවාහිනිය ගැන අපි කොහොමද කරුණුගුණ කරන්නේ කියලා. රූපවාහිනිය හැම නිවසකම ඇති ජනප්‍රිය සන්නිවේදන උපකරණයකි. ඔන්න පුතේ, අපිට පළවෙනි වාක්‍ය විදිහට ලියන්න පුළුවන් රූපවාහිනිය කියන්නේ හැම ගෙදරකම වාගේ තියෙන ජනප්‍රියම සන්නිවේදන උපකරණයක් කියලා. රූපවාහිනිය අපට රටේ තොටේ මෙන්ම ලෝකයේ විවිධ තොරතුරු ලබා දෙයි. ඉතින් පුතේ, අපි දන්නවා රූපවාහිනිය අපට අපේ රටේ තොටේ වගේම ලෝකයේ විවිධ තොරතුරු එසැනින්ම ලබලා දෙනවා. රූපවාහිනිය මගින් අධ්‍යාපනික, විනෝදාත්මක, වාර්තා, ක්‍රීඩා වැනි විවිධ වැඩසටහන් නරඹා දැනුම අලුත් කරගත හැකි. ඔන්න ආදරණීය දුවේ පුතේ, රූපවාහිනිය මගින් අපිට අධ්‍යාපනික, විනෝදාත්මක, ඒ වගේම වාර්තා වැඩසටහන්, ක්‍රීඩා වැනි විවිධ වැඩසටහන් නරඹලා අපේ දැනුම අලුත් කරගන්න පුළුවන්. රූපවාහිනිය නැරඹීමේදී වැඩසටහන් තෝරා බේරාගෙන නැරඹීමට පුරුදු විය යුතුයි. ඔන්න පුතේ, හොඳ කරුණක් නේද? රූපවාහිනිය නැරඹීමේදී වැඩසටහන් තෝරා බේරාගෙන නැරඹීමට පුරුදු වෙන්න ඕනේ. නැත්තම් අපි හිතන්නකො, පුංචි යාලා කාටුන් විතරක්ම බලන්න රූපවාහිනියට ඇබ්බැහි වුණොත් මොකද වෙන්නේ? අපිට රූපවාහිනියෙන් ගන්න තියෙන නියම ප්‍රයෝජන ගන්න බැරි වෙනවා, නේද? මෙහි වාසි මෙන්ම අවාසි ද ඇති බැවින් අනවශ්‍ය ලෙස රූපවාහිනිය නැරඹීමට කාලය වැය නොකිරීමට වග බලා ගත යුතුයි. ඔන්න පුතේ, මේකේ වාසි වගේම අවාසිත් තියෙනවා, නේද? ඒක නිසා අනවශ්‍ය ලෙස රූපවාහිනිය නැරඹීමට කාලය වැය නොකිරීමට වග බලා ගත යුතුයි. ඒ කියන්නේ පුතේ, අපිට මේකේ තියෙන වාසි වගේම අවාසි නිසා නේ, ඒක හින්දා අපිට අවශ්‍ය වැඩසටහන් විතරක් බලන්න කාලය වැය කරන්න ඕනේ. නැත්තම් අපේ අනිකුත් අධ්‍යාපන කටයුතු වලට වැය කරන්න තියෙන කාලය රූපවාහිනිය ඉස්සරහා ගත කරලා අපේ අධ්‍යාපනය අඩාල කරගන්න වෙනවා. ඔන්න පුතේ, අපි ආපහු බලමු මම ඔයාලට කියලා දුන්නු කරුණු පහ සැකෙවින්. රූපවාහිනිය හැම නිවසකම ඇති ජනප්‍රියම සන්නිවේදන උපකරණයකි. රූපවාහිනිය අපට රටේ තොටේ මෙන්ම ලෝකයේ විවිධ තොරතුරු ලබා දෙයි. රූපවාහිනිය මගින් අධ්‍යාපනික, විනෝදාත්මක, වාර්තා, ක්‍රීඩා වැනි විවිධ වැඩසටහන් නරඹා දැනුම අලුත් කරගත හැකිය. රූපවාහිනිය නැරඹීමේදී වැඩසටහන් තෝරා බේරාගෙන නැරඹීමට පුරුදු විය යුතුය. මෙහි වාසි මෙන්ම අවාසි ද ඇති බැවින් අනවශ්‍ය ලෙස රූපවාහිනිය නැරඹීමට කාලය වැය නොකිරීමට වග බලා ගත යුතුය. ඉතින් ආදරණීය දුවේ පුතේ, මං හිතනවා මේ කරුණත් උපයෝගී කරගෙන, ඔයාලගේ අදහසත් එකතු කරගෙන, ඔයාලටත් රූපවාහිනිය පිළිබඳව මෙවැනි වැකි පහක් ගොඩනගා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් එහෙනම් ආදරණීය දුවේ පුතේ, නැවතත් මේ වගේ රචනා මාතෘකාවකින් හමු වනතුරු ඔයාලා හැමෝටම ආයුබෝවන්.